හැමදාම කඩෙන් කන කොත්තුව අද ගෙදර හදලා කමුද? ඉතින් පිරිසිදුවට රසට කොහොමද චිකන් කොත්තු එකක් ගෙදර හදාගන්නේ කියලා තමයි අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ. කොත්තු එක හදන්න අද මම පාවිච්චි කරේ කඩේ තියෙන පරාටා එක. ඉතින් ඔයාලටත් සුපර් මාකට් වලින් ගන්න පුළුවන්. මෙන්න මේක තමයි අද මම පාවිච්චි කරන්නේ. ඔයාලා ඩුබායි වල ඉන්න කෙනෙක් නම් මේ පරාටා එක පාවිච්චි කරන්න ගොඩක් රසයි. ලංකාවේ ඉන්න අයට සුපර් මාකට් වල ගන්න පුළුවන්. මම මේක තවත් ටිකක් රස වැඩි වෙන්න බටර් ටිකක් ගාලා තමයි දෙපැත්ත රත් කරගත්තේ. විනාඩි 2ක් විතර රත් කරාම දුමුරු පාටට හැරිලා කඩෙන් ගත්තා වගේම තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ විදිහට චූටි කෑලි වලට කපා ගන්න ඕන. මොකද අපිට කඩේ වගේ අර ගහන්න එකක් නැහැනේ ගෙදර. ඉතින් ඒ හින්දා පුළුවන් තරම් පොඩියට කෑලි කපා ගන්න. එහෙනම් අපි කොත්තුව හදන්න පටන් ගමු. මුලින්ම මේ විදිහට පෑන් එකක් ලිපේ තියලා රත් වුනහම තෙල් මේස හැඳි දෙකක් එකතු කරගන්න. අද මම සුදු පොල් තෙල් පාවිච්චි කරේ. තෙල් ටික රත් වුණාට පස්සේ කරපිංච වලින් ස්වල්පයක් බීලුණු ගෙඩි භාගයක් හීනියට කපලා එකතු කරගත්තා. ඉතින් පරාටා 6කින් තමයි අද මම මේ කොත්තුව හදාගන්නේ. දෙන්නෙක්ට හරි තුන් දෙනෙක්ට හරි ඒක ප්‍රමාණවත් වෙනවා. ඊට පස්සේ මේ ටික හොඳින් කලවම් කරන්න ඕනේ. ලුණු ටික රන්වන් පාටට හැරෙනකල්ම. ඒකට මම තව තලාගත්ත ඉඟුරු සුදු ලුණු වලින් තේ හැඳි එකකුත් එකතු කරගත්තා. ලුණු ටික රන්වන් පාටට බැදුනහම තමයි ඉඟුරු සුදු ලුණු එකතු කරන්නේ. නැත්තම් මුලින් එකතු කරොත් ඒ ටික කර වෙන්න පුළුවන්. ලුණු සුදු ලුණු ටික හොඳටම තෙම්පරා දුනාට පස්සේ කපාගත්ත ගෝවා ගෙඩියෙන් 4 එකක් වගේ තමයි මම මේකෙන් එකතු කරේ. හීනියට කපලා එකතු කරගන්න. ඉතින් එළවලු දාන තරමට කොත්තු එකක් ගොඩක් රස වෙනවා. ඒකට මම තව ලීක්ස් වල සුදු පාට කොටස එකතු කරගත්තා. දැන් මේ දෙක එකතු කරලා හොඳින් ටිකක් කලවම් කරගන්න අමු ගතිය යන්න. ඊළඟට ඒ ටික තෙම්පරා දුනාට පස්සේ මම කැරට් අලයක් වගේ ග්‍රේට් කරලා එකතු කර ගන්නවා. දැන් මේ එළවලු ටික හොඳට තෙම්පරාදු වෙලා තියෙන්නේ. මේ වෙලාවේදී මම තව තෙල් තේ හැඳි එකමාරක් විතර එකතු කර ගන්නවා. මොකද බිත්තර ටික දැන් මේ වෙලාවේදී දා ගන්න ඕන නිසා. බිත්තර ටික එකතු කරලා චුට්ටක් තියෙන්න දෙන්න. ඊට පස්සේ හැන්දෙන් කලවම් කරගන්න පුළුවන්. ඔයාලට ලොකු කෑලි ඕන නම් මේක තව ටිකක් වෙලා තියලා කෑලි කඩා ගන්න. මම ඉතින් මේ අද ටිකක් එළවලු ටිකක් එක මිශ්‍ර කරලාම ගන්න හිතුවා. ඊට පස්සේ මේ විදිහට හොඳින් කලවම් කරගන්න. ඔන්න ඉතින් මේ වෙනකල් අපි ලුණු එකතු කරගත්තේ නැහැනේ. දැන් අවශ්‍ය ප්‍රමාණයට හොඳට ලුණු දාගන්න. ඔන්න දැන් අපේ බිත්තර මිශ්‍ර එළවලු තෙම්පරාදුව හරි. දැන් මේකට අපි කපාගත්ත පරාටා ටික එකතු කරගමු. ඉතින් කපාගත්ත පරාටා ඔක්කොම එකපාර දාලා මේ විදිහට කලවම් කරන්නේ නැහැ. ටිකින් ටික දාලා තමයි කලවම් කරන්නේ. නැත්තම් අර මිශ්‍රණය හැම පරාටා එක්කම දැවටෙන්නේ නැහැ. ඒ හින්දා විටින් විට පරාටා ටික එකතු කරගනිමින් මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕන. මොකද අපිට අර වගේ ගහන එකක් තිබ්බනම් ඔක්කොම එකපාර දාලා වුණත් ඒ විදිහට කරගන්න පුළුවන්. හැබැයි ගෙවල් වල අපි හදනකොට මේ විදිහට තමයි හදාගන්න වෙන්නේ. ඔන්න ඉතින් පරාටා ටික ඔක්කොම එකතු කරගත්තට පස්සේ මම කලින් දවසේ හදාගත්ත චිකන් එක හොදි ටිකයි කෑලි ටිකයි චූටියට කපලා එකතු කරගන්නවා. ඉතින් ඒකෙන් හොඳ රසයක් මේ කොත්තු එකට කඩේ වගේම ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් චිකන් කරි එකක් හදලා ඉතුරු එකක් තියෙනවා නම් හරි, එහෙම නැත්නම් ඒ වෙලාවට එකක් හදලා හරි ගන්න. ඒ එකතු කරාම තමයි අපිට කඩේ විදිහටම කොත්තු එක රසට හදා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් චිකන් කෑලි ටිකක් චූටියට කඩලා එකතු කරගන්න. ඒත් එක්කම තව මදිනල් ලුණු වගේම ඔයාලට තව ටිකක් සැරට ඕන කියලා හිතෙනවා නම් කෑලි මිරිස් චුට්ටකුත් දාගන්න. ඊට පස්සේ මේ විදිහට හොඳින් කලවම් කරගන්න තමයි තියෙන්නේ. ටිකක් වැඩි ගින්දරේ හැම වෙලෙම කලවම් කරගනිමින් කොත්තුව හදාගන්න. දැන් මේ වෙලාවේදී මම ලිප ඕෆ් කරා. ඕෆ් කරලා ලීක්ස් වල කොළ පාට කොටස හීනියට කපලා එකතු කරගන්න. ඒත් එක්කම ඔයාලට පුළුවන් නම් බීලුණු ටිකක් හීනියට කපලා එකතු කරගන්න. කොත්තුව තවත් රසයි එහෙම අමුයෙන් හැපෙනකොට.
ඉතින් ඔයාලට පුළුවන් හොදි කොත්තුවට එකතු කරලා කන්න කැමති නැත්නම් හොදි එකතු කරන්නේ නැතුව කොත්තුව හදාගෙන වෙනම හොදි එකත් එක්ක කන්නත් පුළුවන්. එහෙම කන්න කැමති අයත් ඉන්නවනේ හොදි නැතුව කන්න. ඒ අයට එහෙම කන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අවසානයේට ඔයාලට පේන්නේ. ඉතින් මම අර කිව්වා වගේ බීලුණු කෑලි ටිකක් කපලා දාගත්තාම කොත්තුවත් එක්ක කනකොට හරිම රසයි. සමහර අය මාළු මිරිසුත් එකතු කරනවා. ඔයාලට කැමති නම් එහෙම වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන මං හදාගත්ත රස්ම රස කොත්තුව ඔයාලටත් පුළුවන් හදලා බලලා ඔයාලගේ අදහස් මාත් එක්ක බෙදා ගන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.